ඇත්තමයි. මට මං විදියට ඉන්න පුළුවන් එකම කෙනා ඔයා. ඔයා දන්නව නේද? ඔයා ඉස්සරහදී මට බොරු කිසිම වචනයක් නෑ. මම බොරුවට රඟපාන්නේ නෑ. මං මේ විදිහයි මේ විදිහයි කියලා කවදාවත් ඔයා ඉස්සරහා වෙනස් වෙන්න හැදුවේ නෑ. මේ ඉන්න මම කිසිම වෙනසක් නොකර විවෘත වුණේ ඔයා ඉස්සරහදී. ඔයා දන්නවද? මම කවදාවත් මට පාළු හිතුණු වෙලාවකට මගේ පාළුව නැති කරගන්න ඔයාව පාවිච්චි කරේ නෑ. මම තනි වුණු කිසිම වෙලාවක මගේ තනිකම මකා ගන්න ඔයාව හෙව්වේ නෑ. මට දුක හිතුණු වෙලාවට මගේ දුක නැති කරන සතුට විදියට ඔයා ළඟට ආවේ නෑ. ඒ හැම දේම මට ඕනේ වුණේ ඔයා ළඟදි ඔයාට දෙන්න. ඔයාට පාළු හිතුණාම කවදාවත් ඔයාට පාළුව නොදැනෙන්න ඔයා ළඟින් ඉන්න. ඔයාට දුකක් දැනුණාම ඒ දුක සදාටම නැති කරලා මුළු ජීවිතයම සතුටෙන් පුරවන්න. පුංචිමවත් තනිකමක් නොදැනෙන්න හරි ආදරෙන් ළඟින් ඉන්න. කිසිම බලාපොරොත්තුවක් නැතුව ඇත්තමයි. මං නොසෑහෙන්න ඔයාට ආදරේ කරා. ඔයා දන්නේ නැතුව ඇති. ඔයා යන්න හදද්දි ඔයාට යන්න දීලා අදටත් නිහඬ වෙලා මෙච්චරට මං ආදරේ කරන්නෙත් කිසිම වෙනසක් නොවී අදටත් ඔයා වෙනුවෙන් මගේ හිතේ තියෙන ඒ තැන ඒ විදිහටම තියෙන්නේ. බලාපොරොත්තු නොවිච්ච ආදරයක් ඔයා ගැන මගේ හිතේ තියෙන නිසයි. කිසිම බලාපොරොත්තුවකින් තොරව මහ ගොඩක් මං ඔයාට ආදරේ දුන්න නිසා, ආදරේ කරන නිසයි. ළඟින් ඉන්න හැමෝටම ආදරේ කරන්න බෑ කියද්දිත් ඈතට යන ඔයා දැක දැක පෙනි පෙනිත් ආදරේ කරන්න පුළුවන් කියලා මං ඉගෙන ගත්තේ. ඔයා මගේ ජීවිතේට ඇවිත් ආයෙම යන දවස ටිකෙන් ටික ලං වෙද්දි ඔයාට මතකද ඔයාව නැතුව ඉන්න බැරි තප්පර කොච්චරනම් මගේ ජීවිතේ තිබුණද නේද? ඒත් ඔයාට ඇත්තටම පුදුම නැද්ද? ඔයා නැතුව එක තප්පරයක්වත් ගෙවා ගන්න බැරුව හිටපු මම මහ ගොඩ කාලයක් ඔයාගෙන් එක ඇමතුමක්, එක කෙටි පණිවිඩයක් නැතුව මේ විදියට අදටත් හිනා වෙලා ඉන්නේ කොහොමද කියලා. එහෙම මං ඉන්නේ ඔයා ළඟින්ම ඉන්න ඕනේ නැහැ මට ආදරේ කරන්න. මොකද මගේ ආදරේ හරිම ගැඹුරු, ගොඩාක්ම ලස්සන දෙයක්. ඒ නිසා වෙන්නම ඇති ඔයා අදටත් වෙන කෙනෙක්ගේ කියලා දැන දැනත් කිසිම වෙනසක් නොවී මේ හිත ඔයා වෙනුවෙන්ම ප්‍රාර්ථනා කරන්නේ. ඔයාගේ ආදරේ ඒ විදිහටම රැකලා දෙන්න කියලා. ඔයා විශ්වාස කරන්නේ නැති වෙයි. ඔයා දන්නවද ඉස්සර ඔයා මගෙත් එක්ක කතා කරද්දි ඒ දැනිච්ච සතුට අදටත් ඒ මතක තවටත් මගේ ලෝකෙ දෝංකාර දෙනවා. ඔයාගේ කටහඬ තවටත් මට ඇහෙනවා ඇහෙනවා වගේ. ඔයා කොච්චර මට වඩා දුරින් හිටියත් ඔයා තාමත් හිතින් නොසෑහෙන්න මගේ ළඟින් ඉන්නේ කියලා මට දැනෙන්නේ. ඒ ලස්සන මතක තාමත් මගේ හිත අස්සේ හරි ලස්සනට දඟකාරකම් කරන නිසා වෙන්න ඇති. ඔයා විශ්වාස කරනවද දෙයක්? ඉස්සර. අපි දෙන්න කතා කරන ඒ තප්පර අද ඔයා වෙනුවට මං කතා කරන්නේ රෑ අහසේ පායලා තියෙන තනි වෙච්ච පුංචි තරුවක් එක්ක. මං හරි ලස්සනට එයත් එක්ක කතා කරනවා. මං කියනවා මම ආසයි ඔයා ගැන හොයලා බලන්න. මම ආසයි ඔයා හොඳින්ද කියලා හොයලා බලන්න. මම ආසයි ඔයාගේ ජීවිතේට ලොකු හයියක් වෙන්න. ඔයාගේ ජීවිතේ සතුට වෙන්න කියලා. මම කියනවා ඒත් දැනෙන ආදරයක් අතාරින්න තරම් මට සිද්ධ වුණේ ඔයාගේ සතුට වෙනුවෙන් කියලා. ඉතින් මං පුංචි තරුවට කියනවා ඔයාට පුළුවන් නම් ගිහිල්ලා කියන්න. ඔයාට පුළුවන් නම් දැනෙන්න දෙන්න. එයාට කවුරු මේ ලෝකේ නැති වුණත් එයා තනි වුණු, එයාට දුක හිතුණු හැම මොහොතකම මාව මතක් කරගන්න කියලා. ඒ හැම මොහොතකම මං එයත් එක්ක එයාට නොදැනීම ඉන්නවා කියලා එයාට දැනෙන්න දෙන්න කියලා. ඉතින් සොබාදහම අපි දෙන්නව වෙන් කරන්න ඇත්තෙම අහේතුකව නෙමෙයි. මං හිතන්නේ මගේ ආදරේ කොච්චර සත්‍යයක් වුණත් එයා මට කරේ බොරුවක් නිසා වෙන්නම ඇති..